සක්සීඩ් පාත්තේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවනේ. අද මම ඔයගලන්ට ගෙනලා තියෙනවා usdt earn කරන්න පුළුවන් site එකක්. ඉතින් යාළුවනේ වෙනදා වගේම comment section එකේ මේකේ link එක ඇති. ඔයගොල්ලෝ පහළට ගිහලා click කරාට පස්සේ යාළුවනේ මේ වගේ site එකකට තමයි එන්නේ. site එකේ නම infinity%. ඉතින් යාළුවනේ මේක මම usdt වලට මේ කරාට තව coin වර්ග ගොඩක් මේ කරන්න පුළුවන් යාළුවනේ earn කරගන්න පුළුවන් අපිට. ඉතින් අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ලොකු වැඩකටාරමක් මේකේ පහලට දාලා නැහැ. features එහෙම. කෙලිම sign in form එක තියෙනවා. sign up form එක තියෙනවා යාළුවනේ. ඉතින් මෙතන තියෙන login වලට ඉතින් register වලට මෙතන යන්න පුළුවන් යාළුවනේ. ඉතින් මම register වලට යන්නම්. ඉතින් register වල යාළුවනේ මෙතන email address එකක් තියෙනවා. ඕගොල්ලෝ ඒක දෙන්න ඕනේ. password එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ I'm not robot captcha එක දීලා register වෙන්න යාළුවනේ. ඉතින් යාළුවනේ password එක හොඳ strong password එකක් දෙන්න. ඕගොල්ලෝ ඉතින් මම නිතරම ඕගොල්ලන්ට කියනවා capital letters, simple letters, numbers, symbols mix with හොඳ password එකක් දෙන්න. පොතක ලියා ගන්න, email එක ලියා ගන්න, password එක ලියා ගන්න, infinity% කියලා ලියා ගන්න. කොයි විදිහේ හරි ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම ඕන වෙනවා යාළුවනේ. මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට ඕන වෙනවා. තව දෙයක් දැනගන්න යාළුවනේ. ඉතින් මේ වුණා ඉතින් අපි වැඩ කරන ලොකු දේවල් නෙමේ මේක වුණාට අපි වැඩ කරද්දී යාළුවනේ ඔයගොල්ලන්ට පේනද මෙතන Google එකේ save කරන්න කියලා එනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් කරන්න පුළුවන් නැත්නම් කරන්න පුළුවන්. ඉතින් එහෙම save කරන එකත් පොඩි අවධානමක් තියෙනවා. මේ ලොකු තල්ලි උපයන්න නෙමෙයි අපි මම ඔයගොල්ලන්ට දැනුමට කියන්නේ. ඉතින් ඒක හින්දා පොතක ලියා ගන්න වඩාත් හොඳයි. ඉතින් ඕගොල්ලන්ගේ private එකක් නම් ඉතින් කාටවත් ඒවා පෙන්වන්න යන්නත් එපා. ඉතින් එහෙම save කරන එක පොඩි අවධානමකුත් තියෙනවා. ඉතින් ඒව ලොකු හිතන්න යන්න එපා. පොතක ලියාගත්තොත් මාන ලේසි යාළුවනේ. හරි මම ඔය දැනුමට කිව්වේ. අපි බලමු. ඉතින් මම මේක log in නම් යාළුවනේ. ඔයගොල්ලෝ ඉතින් register form එක පුරවලා log in යාළුවනේ. හරි මම log වෙලා site එක ඇතුළට යන්නම්. හරි මගේ යාළුවනේ. ඉතින් මම site එකට ආවා. ඔයගොල්ලන්ට පේනවා මේකේ දෙනවා සෑහෙන coin ප්‍රමාණයක් යාළුවනේ. ඉතින් මෙතනට ඉතින් තියෙනවා 44ක් 45 47 48 49 50 56 54ක් තියෙනවා මෙදින් 54 cryptos කියලා. ඉතින් යාළුවා සුපිරිම site එකක්, top class site එකක්. ඉතින් ඔයගලන්ට මම මේකේ වැඩ කරන විදිහ පෙන්නන්න යාළුවනේ. ඉතින් අපි dashboard එකේ ඉන්නේ. මම මෙච්චර coin ප්‍රමාණයක් earn කරගත්තා යාළුවනේ. ඉතින් අපි බලමු මුලින්ම මේකේ earn කරගන්න විදිහ. ඊට පස්සේ අපි අනිත් දේවල් බලමු යාළුවනේ. ඉතින් short links, pay to click ඒවා තමයි තියෙන්නේ යාළුවනේ අපිට කරන්න මේ site එකේ. ඉතින් අපි බලමු short links වලට ගිහිල්ලා. මොකද short links follow කරන විදිය ගොඩක් යාළුවෝ නොදන්න යාළුවෝත් ඉන්නවා. ඉතින් මම site ගේද්දි සමහර ඒවා කරනවා සමහර ඒවා කරන්නේ නැහැ යාළුවනේ. ඉතින් ඒ කට්ටියට දැනගන්නත් එක්ක මම මේක කරන්න යාළුවනේ short link එක follow කරන්න. ඉතින් මෙච්චර මේ short links ප්‍රමාණයක් තියෙනවා යාළුවනේ මේ site එකෙන්. ඉතින් මේ ඔයගලන්ට පේනවා ඇති 99ට වැඩියෙන් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ ඔක්කොම earn කරගත්තොත් හොඳ earning එකකට යන්න පුළුවන් යාළුවනේ. සුපිරිම site එකක්. ඉතින් මෙතන ගියොත් මේ visit කියන එකට යන්න ඕනේ යාළුවනේ. ඉතින් මම මේ visit කියන එකට යන්නම්. යාළුවා please wait කියලා වැටෙනවා. ඉතින් හරි යාළුවනේ site එකෙන් site එක කියන්නේ page එකෙන් page එකට මේ වගේ යන්න ඕනේ. ගිහිල්ලා තමයි අපි මේක ඉස්සරහට ගිහිල්ලා තමයි මේක යන්නේ ගන්න පුළුවන් වෙන්නේ යාළුවනේ. ඉතින් යාළුවනේ මේ වගේ click the button to proceed කියලා මේ continue කියන බටන් එක අපිව click කරන්න ඕනේ යාළුවනේ. ඉතින් හරි අපි මම click කරන්න යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ තප්පර ගාණක් 5ක් count වෙනවා. count වෙලා අපිට මේ වගේ page එකකට එනවා යාළුවනේ. ඉතින් අපි ආපහු මේ well done කියලා වැඩිලා අපි මේ continue කියන බටන් එක බන්න ඕනේ යාළුවනේ. හරි යාළුවනේ අපි site එකට යනවා. ඉතින් අපි page දෙකකින් පස්සේ successfully completed short link කියලා අපිට message එකක් එනවා යාළුවනේ. ඉතින් මතක තියාගන්න අර continue කියන බටන් ඔබදී යාළුවනේ ads play වෙනවා. ads window එකක් open වෙලා ads මේ වෙනවා. දෙපාරක් තුන් පාරක් වුණොත් ඒ play වෙන කියන්නේ අලුතෙන් open වෙන window එක cut කරගන්න. ඊට පස්සේ ආව මොලට ගිහලා continue කියන බටන් එක දෙපාරක් තුන් පාරක් ඉබ්බට පස්සේ අපිට short link එක ඊළඟ page එකට download වෙනවා යාළුවනේ ඒ window එකෙන්ම. මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් පල්ලෙහා comment section එකේ දාන්න. මට පුළුවන් හැමදේම මම ඔයගලන්ට කියලා දෙනවා. ඉතින් මේ වගේ ඔයගලන්ට පුළුවන් earn කරගන්න. ඉතින් මේවට අදාළ අපිට infinity coin ගණන් ටික මේ වැටිලා තිනවා යාළුවනේ.
ඉතින් ඉස්සෙල්ලා කරපු එක ගානට මට වැටුණා යාළුවනේ මේ 600 ගානක් තිබ්බ දැන් 1214ක් වුණා යාළුවනේ. ඔයගොල්ලන් කරගෙන යන්න පුළුවන්. හරි මේ වගේ ෂෝට් ලින්ක්ස් ගොඩාක් තියෙනවා යාළුවනේ ඔයගොල්ලන් කරගෙන යන්න. ඉතින් යාළුවනේ channel එක subscribe කරලා bell එක දාලා තියාගන්න. භාගයටම භාගයක් මගේ වීඩියෝස් බලන්නේ නොකරපු කට්ටිය. ඉතින් මම නිතරම ආරාධනා කරනවා ඒගොල්ලන්ට මායක එකතු වෙන්න channel එක subscribe කරලා bell එක දාගන්න. ඉතින් ඉස්සරහට තව වීඩියෝස් මම ගේනවා. ඇත්තටම අපි ලොකු කැපකිරීමක් කරලා මේ දේවල් කරන්න යාළුවනේ. ඉතින් ඕගොල්ලොන්ගෙන් අපිට සපෝට් එක ලැබෙනවා කියන්නේ අපි තව මොටිවේට් වෙනවා යාළුවනේ. ඉතින් ඒ හරහා ඕගොල්ලොන්ගේ කියන්නේ ඕගොල්ලොන්ගේ සාර්ථකත්වය වෙනුවෙන් ගොඩක් දේවල් කරන්න මම මොටිවේට් වෙනවා. අපි කියන්නේ සියලුම මේ channel කරන අපේ සහෝදරයෝ ඉතින් කායකවත් තරංගයක් නැහැ. අපි ඔක්කොම හදන්නේ අපේ දුප්පත්කම නැති කරගන්න ලංකාව ඩොලර්ස් ගේන්න. ඉතින් ඒ හැම දෙයකටම තමයි අපි මේ දේවල් කරන්නේ. කායකවත් තරංගයක් අවශ්‍ය නැහැ යාළුවනේ. තරංගෙත් එක්ක මේ දේවල් කරන්න බෑ. මොකද අපේ ගුරුවරු අපිට කියලා දෙලා තියෙන කායකවත් තරංග කරන්න එපා කියලා. ඉතින් මම දන්න දේ මම ඔයගොල්ලන්ටත් කියලා දෙන්නේ කායකවත් තරංගයක් තියාගන්න එපා. ඔයා කරන දේ තව කෙනෙක් කරනවා නම් එයාත් එක්ක එකතු වෙලා වැඩේ කරගෙන යන්න. ඒගොල්ලන්ගෙනුත් අදහස් ගන්න බලන්න. ඉතින් තව ගොඩාක් මේ වගේ channel කරන කට්ටිය ඉන්නවා. ඒගොල්ලොත් එක්කත් එකතු වෙන්න ඒගොල්ලන්ගෙන් දැනුම ගන්න. අපේ දුප්පත්කම නැති කරගන්නයි අපිට අවශ්‍ය. අපිට කීයක් හරි හොයාගන්නයි අපිට අවශ්‍ය. කායකවත් තරඟ කරන්න නෙමෙයි. සිංහල ජාතියට ගොඩාක් අවුල් වෙලා තියෙන ඕක තමයි යාළුවනේ. ඉතින් මම දන්න දෙයක් ඕගොල්ලන්ට කියලා දුන්නේ. ඉතින් කායකවත් තරඟ තියාගන්න යන්න එපා. සහයෝගයෙන් කරන්න යන්න. ඒගොල්ලොත් එක්කත් එකතු වෙලා ඒගොල්ලන්ගෙනුත් දැනුම ගන්න. දැනුම අරන් තමන්ගේ වැඩේ කරගන්න යාළුවනේ. ඉච්චරයි අවශ්‍ය. right. අපි යමු pay to clicks කියන එකට යාළුවනේ. ads ටිකක් තියෙනවා බලන්න. 7ක් තියෙනවා. මේ වගේ 7ක් තියෙනවා යාළුවනේ. ඉතින් ඊට අදාළව තප්පර ගණන් එක ඇඩ් එකට අදාළ තප්පර ගණන් අපිට ඒගොල්ලෝ දෙන කොයින් ප්‍රමාණය තියෙනවා යාළුවනේ මේ වගේ. ඉතින් මෙතන මේ වොච් කියන එක ක්ලික් කරන්න ඕනේ යාළුවනේ. ඊට ස්ටාර්ට් ටයිම් කියන එක අපි ක්ලික් කරන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ වගේ බාර් කෆ් කියනවා. බාරක ෆීල් වෙනක අපි මු යාළුවනේ තප්පර මට මතක විදිහට කීයද කියලා මට මතක නැහැ තාම තිබ්බේ. ඉතින් ඊට පස්සේ අපිට මේ කැප්චර් එකක් එනවා කන්ටිනියු කරන්න not alert කැප්චර් එක දීලා ඊට පස්සේ යාළුවනේ හරි එච්චරයි ගන්න තියෙන යාළුවනේ. ඊට පස්සේ අපිට ඒ කොයින් ප්‍රමාණය ඇඩ් වෙනවා 70ක් මගේ මතක විදිහට. ඊට පස්සේ තව අපිට මේ තියෙනවා අපි බලමු වොච් ගන්න සයිට් එකෙන් you have watch one at site. ඊට පස්සේ ඉතුරු ටික මේ තියෙනවා යාළුවනේ. ඉතින් අපිට ඒ ටිකත් ටර්න් කරලා අපේ earning එක වැඩි කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් යාළුවනේ මේකේ මේ ඔයගොල්ලොන්ගෙන් බලන්න පුළුවන්. ඉතින් මෙතන deposit ඒව දාලා නැහැ. ඉතින් withdraw වලට අපි යමු යාළුවනේ. ඒක පස්සේ යමු. ඉතින් යාළුවනේ change profile මේකට ගියොත් අපිට ඉතින් password වෙනස් කරගෙන ඒව දේවල් කරන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන email password ඒව change කරගන්න. ඉතින් මේක වැදගත්ම දෙයක් යාළුවනේ. මේ තියෙන්නේ payment settings. ඉතින් යාළුවනේ මේක අපිට මේ වගේ මේ Faucetpay email එක ඊට පස්සේ මේ touch Faucet username ඒ වගේ කියන්නේ account වලට ගන්න පුළුවන්. coinex email එතකොට Binance එකේ email address එක මෙතන දීලා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඒ වගේ ඉතින් මම දැන් මෙතන මගේ Coinbase එකේ email address එක දීලා තියෙනවා. Faucetpay එකට ගන්න ඕන යාළුවනේ. Faucetpay එකේ email address එක දෙන්න. ඊව Binance email address එක මෙතන දෙන්න පුළුවන් යාළුවනේ. ඉතින් මෙතන මේ Binance එක අනිවාර්යයෙන්ම යාළුවනේ මේකේ note එකක් විදිහට දෙනවා. KYC should be completed on your Binance account and Binance Pay should be activated to receive the payout. ඉතින් Binance payout should be activated. ඒක active කරලා තියාගන්න ඕනේ. Binance එක හොඳ active account එකක් වෙන්න ඕනේ යාළුවනේ මේක. KYC should be complete කරලා තියන්න ඕනේ KYC එක. ඉතින් ඊට පස්සේ තමයි ඒගොල්ලෝ Binance එකට දෙනවා කියන්නේ යාළුවනේ. ඉතින් මේම payment settings ටික ඕගොල්ලෝ දීලා තියාගන්න යාළුවනේ. ඉතින් හරි ඊට පස්සේ අපි බලමු මේ transaction history අපි මේකෙන් withdraw අරන් තියෙනවා නම් ඒවා තමයි තියෙන්නේ යාළුවනේ. ඉතින් මේ referrals වලට ගියොත් යාළුවනේ සයිට් එකෙන් අපිට referrals payment දෙනවා 150 commission එකක් දෙනවා යාළුවනේ. ඉතින් මේක තමයි copy කරගත්තා. ඔයගොල්ලන්ගේ යාළුවෝ අතර share කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ගේ
earning එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඒ යාළුවෝ මෙතන ඔයාගේ යාළුවෝ කීයක් හරි කමන්නේ. ඔයාගේ මේ link එකෙන් ඒගොල්ලෝ මේ site එකට වැඩ කරන්න ආවොත් මෙතන ඒගොල්ලන්ගේ විස්තර වැටෙනවා යාළුවනේ. ඉතින් මෙතන log out තියෙනවා. ඉතින් විශේෂ අනිත් දේවල් නම් දේව නෙමෙයි යාළුවෝ. ඉතින් withdraw වලට ගියොත් ඉතින් යාළුවනේ මෙතන තමයි මේ අපේ withdraw තියෙන්නේ. ඉතින් minimum withdraw එක 0.1යි. Binance එකට දෙන යාළුවනේ USDT. ඉතින් මම මෙතන මේ USDT percent කරගත්ත එකක් තියෙන්නේ. ඉතින් මම එක පෙන්නන්න ඔයගොල්ලන්ට කරන විදිය minimum withdrawal 0.1යි Faucetpay එකට ගන්න පුළුවන් යාළුවනේ. Coinbase යන්න පුළුවන්. Binance එකට ගත්ත හැකි යාළුවනේ. ඉතින් මේ අපිට මේ තියෙන සියලුම coin වර්ග වල Faucetpay, Binance, CoinEx පුළුවන් minimum withdrawal ඒ ඔක්කොම දාලා තියෙනවා යාළුවනේ. ඒ coins ටිකේ coins 54ම ඉතින් Shiba Inu coin එකේ ගත්තොත් minimum withdrawal එක තියෙන 3500යි. Coinbase, Binance, CoinEx. ඉතින් මේ සියලුම coin වර්ග වල ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ earn කරන coin එකේ Binance USD ඔයගොල්ලන්ට withdraw කරන්න ඕන විදිය ඔක්කොම තියෙනවා යාළුවනේ. ඉතින් USDT හොඳයි Binance වලට ගන්න ඕන කොටක් යාළුවෝ ඉතින් ඉල්ලලා තිබ්බා. ඉතින් ඔයගොල්ලන්ට මේකෙන් ගිහිල්ලා withdraw කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් auto percent තමයි දැන් අපි මේ auto percent වලට යමු. ඉතින් infinity coin කියන ටික අපි percent කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් multi coin single coin දෙන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ යාළුවනේ මේක claim කොහොමත් එකයි balance කොහොමත් එකයි. ඉතින් මෙතන ගිහිල්ලා අපි මේක ක්ලික් කරාට පස්සේ යාළුවනේ ක්ලික් කරලා අපිට අවශ්‍ය coin එක මෙතෙන් ක්ලික් කරන්න ඕනේ. ඉතින් මම USDT ක්ලික් කරන්නම්. ඉතින් මේකේ තියෙනවා කරන්න ඕන විදිහ choose a crypto mod and boost මෙතෙන් select කරා. ඊට පස්සේ click on launch process button to start auto process season. ඉතින් යාළුවනේ ඉතින් අපි මේක තියෙන්නේ මේ අපි බැල මේක කරගෙන ඉතින් auto process pay වලට ගන්න පුළුවන්. You can also purchase coins by making a deposit to Faucetpay. ඉතින් හරි ඒව ඔයගොල්ලන් බලලා කියවලා මේක කරගන්න පුළුවන් යාළුවනේ. මම පෙන්නන දේ කියලා දෙන්න. ඉතින් මෙතන ගොඩක් කියන්නේ ඒක තමයි. ඉතින් අපි කරගන්න ඕන විදිය මේක අපි withdraw ගන්න විදිය මේ auto process කොහොමද කරගන්න විදිය තමයි දැන් තියෙන්නේ. ඉතින් මෙතන මම ක්ලික් කරා USDT. ඊට පස්සේ 1284 මට coin තියෙනවා මේ තියෙනවා left කියලා. ඉතින් මෙතන ඊට පස්සේ launch percent කියන එක දෙන්න ඕන කියලා තමයි මෙතන මේ කියලා තියෙන්නේ. ඉතින් අවශ්‍ය ක්ලික් කරලා මේ launch percent දෙන්න ඕනේ යාළුවනේ. හරි යාළුවනේ ඉතින් අපිට දැන් මේ තියෙන ගාණ අනුව මෙතනින් මේ balance එකට එකතු වෙවි අපිට මේ තියෙන මේ payments will be send your balance selected mode single coin අපි ඔය දේවල් කරානේ. the auto process is running keep this page open in order to receive your coins. ඒ කියන්නේ යාළුවනේ ඒ කියන්නේ මේක අපි මොකද කට් නොකර තියලා මෙහෙම page එක තියන්න ඕනේ. තියද්දී මේ coin ටික අඩු වෙනවා. මට මතක විදිහට නම් යාළුවා 25 ගානේ වගේ අඩු වෙලා මෙතනට ගාණක් එකතු වෙනවා auto process වෙනවා. ඊට පස්සේ යාළුවනේ ඒක එහෙම වෙන්නේ නැරලා ඉතින් ඕගොල්ලෝ මොන හරි මේක earning කරගෙන දවසේ පැය භාගයක් කරගත්තොත් දවසේ පැය භාගයක් earning එක කරලා ඕගොල්ලන්ට මෙහෙම lap එක හරි phone එක හරි මෙහෙම තියලා තියන්න පුළුවන්. නිකම්ම මේක auto මේ percent වෙනවා. මට මතක හැටියට විනාඩියක් වගේ මේ විදිහට payment every 60 seconds කියලා තියෙන යාළුවනේ. හරි විනාඩියක් ඇතුළත වගේ මේක මේ site එකෙන්ම count වෙලා විනාඩිය 60 second count වෙලා පේනවනේ දැන් එනවා දැක්කනේ. දැන් මේ මගේ තිබෙ 1284 25 තමයි මම හිතන්නේ විදිය අපේ මේ balance එකට add වෙනවා. මේක වැඩි වුණා. ඒ වගේ විනාඩියට යාළුවනේ. ඉතින් මම මේක ගත්ත දැන් මේ විච් එක ඔයගොල්ලෝ ලොකු විදිහට දෙනවා. කියන්නේ බාර් ගොඩක් open වෙලා successfully added 99% USDT to 99 ගාන මම හිතන්නේ මෙතනට add වෙන්නේ. එහෙම ඉතින් Binance එකටත් ගන්න පුළුවන්. ඉතින් Binance account එකේ අර කියන මෙව ටික ඔයගොල්ලෝ සම්පූර්ණ කරන් ඉන්න ඕනේ. ඒ කියන්නේ conditions ටික. ඒක කරගත්තොත් ඔයගොල්ලන්ට පුළුවන් යාළුවනේ 0.1කින් withdraw ගන්න පුළුවන් මට මතක විදිහට. ඉතින් අර මං ඉස්සෙල්ලා පෙන්නවා වගේ ඒ තැන් වලට ඔයගොල්ලෝගේ address දීලා තියන්න email address ඒ account වල ඔයගොල්ලන් Faucetpay නම් Coinbase නම් Binance නම් කරලා එහෙම තියාගන්න පුළුවන් යාළුවනේ. ඉතින් channel එක subscribe කරලා bell වල දාලා තියාගන්න. මේ site එකේ මම හැමදේම ඔයගොල්ලන්ට කියලා දුන්නා වගේ මට මතකයි. ඒක මට sure. ඉතින් යාළුවනේ
ඕගොල්ලෝ මේ වගේ වැඩ කරයි යන්න පරිස්සමෙන් ඉන්න. ඉතින් Tamanටම කියලා වගා කරගන්න යාළුවනේ. මම දන්නේ හැමදේම මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. මගේ ගුරුවරු මට කියලා දීපු උන්වහන්සේලාට පින් සිද්ධ වෙන්න. මට දීලා දීපු හැමදේම මම ඔයගොල්ලන්ට මම දන්න විදිහට මම කියලා දෙනවා යාළුවනේ. ඉතින් Tamanට කියලා වගා කරගන්න. ඉතින් කාලෙත් හොඳ නැහැ ඉස්සරහට මීට වඩා ප්‍රශ්න වැඩි වෙන්න ඉඩ තියෙනවා. ඉතින් Tamanට කියලා Taman දේවල් හදා ගන්න ඕනේ යාළුවනේ අනිවාර්යෙන්ම. ඉතින් මෙව්වත් ඒවා ගමන් කරන්න. මොකද හොඳ කාලයක් එනවා නරක කාලයක් ආවොත් අනිවාර්යෙන් හොඳ කාලයක් එනවා. ඒ කාලෙදි මේ රටේ මේට වඩා මේ ක්‍රිප්ටෝකරන්සි වලට තැනක් තියෙයි. ක්‍රිප්ටෝකරන්සි වලින් සාමාන්‍ය අපි මුදල් ඒකක වලින් අපි කරන දේවල්ම ක්‍රිප්ටෝ වලින් අපිට කරන්න පුළුවන් වෙයි. වෙන රටවල කරනවා වගේ අපේ රටේ නැති වුණාට. ඉතින් ක්‍රිප්ටෝකරන්සි වලට දැනටත් ලංකාවේ දීලා තියෙනවා මේ ආණ්ඩුවේ. ඉතින් කාටවත් බැන බැන ඉන්න එපා යාළුවනේ. Taman කියලා Taman දේවල් කරගන්න. කාගෙත් අඩුපාඩු තියෙනවා. ඉතින් channel එක subscribe කරලා bell වල දාලා තියාගන්න මගේ යාළුවෝ. තවත් ඉතින් මේ වගේ සුපිරි site එකකින් හම්බෙමු යාළුවනේ. ඔයගොල්ලන්ට යහපතක් වේවා. විශ්වයේ ආශිර්වාදය ලැබේවා. සුබ දවසක් සියලු දෙනාටම මගේ යාළුවෝ.